අද අපි හදන්න යන්නේ මැංගෝ ස්මූති. බලමු මොනවද අවශ්‍ය ද්‍රව්‍ය කියලා. හොඳට ඉදිච්ච අඹ ගෙඩි එකකුයි, කිරි පිටි අරන් තියෙනවා මම, අයිස් කියුබ් අරන් තියෙනවා, සීනි අරන් තියෙනවා, යෝගට් එකක් අරන් තියෙනවා, කිරි අරන් තියෙනවා, ෆ්‍රෙෂ් මිල්ක්. අපි බලමු දැන් කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම මම අඹ ටික දාගන්නවා. ඊට පස්සේ මම සීනි ටික දාගන්නවා. දැන් මම යෝගට් ටික දාගන්නවා. දැන් මම කිරි පිටි ටික දාගන්නවා. දැන් මම ෆ්‍රෙෂ් මිල්ක් ටික දාගන්නවා. දැන් මම අයිස් කියුබ් ටික දාගන්නවා. දැන් බලමු කොහොමද අපි මේක බ්ලෙන්ඩ් කරගන්නේ කියලා. දැන් මම මේක බ්ලෙන්ඩ් කරගන්නවා. දැන් මම බ්ලෙන්ඩ් කරගෙන ඉවරයි. දැන් අපේ මැංගෝ ස්මූති එක ග්ලාස් එකකට දාගෙන බලමු. අද මම හදපු රෙසිපි එක ගැන ඔයාලට ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ cooking with nilu YouTube channel එක subscribe කරන්න.